ඇලහැර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අත්තන කඩවල ගංගෙයාය කෝට්ටපිටිය සරුබිම සහ ඉකිරිය වැවැතුළු ගම්මානවලයි අතිරේක භෝගයක් ලෙස රටකජ වගා කර තිබෙන්නේ වෙළඳපළේ මේ වන විට රටකජ කිලෝග්‍රෑමයක් අලෙවිවන්නේ රුපියල් 450ක් වැනි මිලකටයි අක්කරයක් වගා කිරීම සඳහා බීජ කිලෝග්‍රෑම් 50ත් 60ත් අතර ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා ඉන් කිලෝග්‍රෑම් 900ක පමණ රටකජු අස්වැන්නක් නෙලාගත හැකි බවයි ගොවීන් පවසන්නේ රටකජු ගොවිතැන තරම කිව්වත් එහෙම හොඳ ගොවිතැනක් හරියට කරගත්තොත් එහෙම පාළුණ අමුයන් 200 250ටත් දෙන්න පුළුවනි එතකොට වේලා රුපියල් 500 600 දෙන්න පුළුවනි කාටත් ඒක කරගන්න පුළුවන් ඒකටත් වැඩි වියදමක් නැහැ ඉතින් සත්තුන් දරේ මේක ගහන තියෙන දිලි රෝගේ එක පාර දෙපාර ඉතින් අඩු යතුරු ප්‍රමාණයකින් වැඩි අස්වැන්නක් ලබා ගන්නත් පුළුවන් ඉතින් මේ පොර සාමාන්‍ය පොඩි ප්‍රමාණයකින් අනිත් භෝග වලට වඩා හොඳ අස්වැන්නක් ලබා ගන්න පුළුවන් ඒ වුණාට ඉතින් මීට වඩා හොඳ මිලක් අපිට තව ලබා දෙනවා හොඳයි මොකද මීට වඩා ඒතරොත් ගොවි මහත්තුරු තව උනන්දු වෙනවා මේක අඩු වියදමින් කරපුවාම වැඩි අස්වැන්නක් ලබා ගන්නකොට